කොහොමද ඔයාලට? මට හිතුණා මං කරපු දෙයක් ගැන ඔයගොල්ලන්ව පොඩ්ඩක් දැනුවත් කරන්න. මට මේ කොස් කෑල්ල හම්බුනේ අල්ලපු ගෙදර ඇන්ටිගෙන්. ඉතින් එයා කිව්වා අනේ කොස් කෑල්ල පැහිලා නෑ. ඔයා හොඳ නම් ගන්න කියලා. ඉතින් මං ඒක ගෙනැල්ලා ඉරිත් එක්ක ඒක හොඳට සුද්ද කරලා ඒකට මම දැම්මා කොච්චි, පොල්, කහ, ලුණු, සූදුරු, අබ, සුදු ලූණු, ලූණු, රතු ලූණු ටිකක් දාලා මම හොඳට ඒක පොල් ටික දාලා ඒ හැම පහේ හැම එකක්ම දාලා මං කොටා ගත්තා. කොස් ටික මං තැම්බෙන්න තියලා ඒ ටිකක් වතුර හිඳුනට පස්සේ තැම්බුණාට පස්සේ මං ඒකට අර මේ හදාගත්ත පොල් ටික දාලා මැල්ලුම හදාගත්තා. මේක හරි සුවඳයි. ඉතින් මං ඔයාලට කියන්නේ කොහෙන් හරි ඒ වගේ හම්බුනොත් ඔයගොල්ලන්ගේ වත්තෙන් එහෙම කැඩුවොත් විසි කරන්න එපා. මේකට ඔයගොල්ලන්ට පුළුවන් තව මොනා හරි කරවල හොදි හරි මොන හරි හදාගෙන ඔයගොල්ලන්ට වෙන එළවලුවක් අවශ්‍ය වෙන්නේ නැහැ. බලන්නකෝ එහෙනම් ඔයගොල්ලොත් හදලා.